ඔයගොල්ලෝ කැමති නේද ට්‍රැවල් කරන්න? මමත් ට්‍රැවල් කරන්න ගොඩක් කැමතියි. ඒ වගේම ඔයගොල්ලෝ කැමති නේද ෆොටෝස් ගන්න? මමත් ෆොටෝස් ගන්න ගොඩක් කැමතියි. ට්‍රැවල් කරන ගමන් ෆොටෝස් ගන්න එක යම්කිසි සැලසුමකට අනුව හරියට ඉගෙනගෙන කරොත් තමයි හොඳ ෆොටෝස් ටිකක් ගන්න පුළුවන්. මම ට්‍රැවල් කෙනෙක් වගේම ෆොටෝග්‍රැෆර් කෙනෙක්. මගේ YouTube channel එකත් එක්ක එකතු වුණොත් ඔයගලන්ට පුළුවන් මම ට්‍රැවල් කරන්නේ කොහොමද කියලා බලා ගන්න. ඒ වගේම මම ෆොටෝස් ගන්න විදිහත් ඔයගලන්ට බලා ගන්න පුළුවන්. එහෙමනම් අපි හරියට ට්‍රැවල් කරමු. හරියට ෆොටෝස් ගන්න.